Let's make food salad. අද අපි හදාගන්නේ ඕගොල්ලෝ කලින් දැකපු පළතුරු වර්ග. මුලින්ම පළතුරු කුඩා කැබලි වලට කපා ගන්න. එසේ කපාගත් පළතුරු පහසු භාජනයකට දමා ගන්න. අවශ්‍ය ප්‍රමාණයට සීනි, දෙහි සහ ලුණු දමා ගන්න. අවශ්‍ය නම් වැනිලා ස්වල්පයක් එක් කරගන්න. ඉන්පසු පෙනෙන ආකාරයට හොඳින් මිශ්‍ර කරගන්න. දැන් අපි හදලා ඉවරයි. මෙලෙස අලංකාර කොට පිළිගන්වන්න.